බලන්න 37 වෙනි ගාන. උෂ්ණත්වය සෙල්සියස් 35 පවතින දහඩිය සහිත ඇඳුම් ඇඳගත් පුද්ගලයෙක් පිළිවෙලින් සෙල්සියස් 40 35 20 පවතින XYZ නම් වූ වසන ලද විශාල කාමර තුනකින් එකකට ඇතුල් වීමට නියමිතයිලු. සියලුම කාමර ජන වාෂ්ප වලින් සංතෘප්ත ඇති බව උපකල්පනය කරන්නලු. මතක තියාගන්න ඔය කාමර ටික සංතෘප්තයි නම් කාමර ටික සංතෘප්තයි නම් ඒකේ තේරුම කාමර උෂ්ණත්වය සමාන වෙලා තියෙන්නේ තුෂාරංකයට. කාමර උෂ්ණත්වය තුෂාරංකයටයි සමාන. එහෙනම් ඔය කාමරවල තුෂාරංක තමයි දීලා තියෙන්නේ 35 40 40 35 20 කියලා. මෙතන කාමර තුන x y z කියලා කියනවනේ. x y z මෙයාලගේ තුෂාරංකය තමයි 40 කියන්නේ. ඒ සංතෘප්තයි කියලා දෙනවා අපිට. y ගේ තුෂාරංකය තමයි 35. z ගේ තුෂාරංකය තමයි 20. සංතෘප්තයි කියලා දෙන නිසා. අපි ගාව තියෙනවා තෙත ඇඳුම්. ඒ තෙත ඇඳුම් වල උෂ්ණත්වය තෙත ඇඳුම් එයාගේ උෂ්ණත්වය සෙල්සියස් 35යි. එයාගේ උෂ්ණත්වය සෙල්සියස් 35යි. මෙයා සෙල්සියස් 35යි. ජලයේ උෂ්ණත්වය. මෙන්න මේක මතක තියාගන්න. අපි කතා කරනවා සාමාන්‍යයෙන් සංතෘප්ත අවකාශයක ජලය වාෂ්ප වෙන්නේ නැහැ කියලා. සංතෘප්ත නම් අවකාශයේ ජලය වාෂ්ප වෙන්නේ නැහැ කියලා. හැබැයි ඒ සාමාන්‍ය තත්ත්වය යටතේ. හැබැයි කොහොම හරි මෙන්න මෙහෙම වැඩක් වෙන්න පුළුවන්. අපේ ජල භාජනයේ උෂ්ණත්වය තුෂාරංකයට වඩා වැඩි නම් අපි දන්නවා මෙහෙම වාෂ්පීභවනය වෙද්දී වාෂ්පීභවනය වෙනකොට ඉතිරි ද්‍රවයේ උෂ්ණත්වය අඩු වෙනවයි කියලා අපි දන්නවනේ. වාෂ්පීභවනයේදී ඉතිරි ද්‍රවයේ උෂ්ණත්වය අඩු වෙනවා. හරිද? ඉතිරි ද්‍රවයේ උෂ්ණත්වය අඩු වෙනවා. එතකොට මෙතන අපි ජල භාජනයක් පොඩි ජල කොටසක් අරන් ගියොත් මොකක් හරි කාමරයකට එයා කාමරයේ උෂ්ණත්වයටපත් වෙන්න ඕනේ. හරිද? එතකොට මෙහෙම හිතන්න දැන් මම මේ 35 අරන් යනවා x කාමරයට. දැන් 35 උෂ්ණත්වය 40ට නේදපත් වෙන්න ඕනේ. කීරත් කාමරයේ උෂ්ණත්වය ඇඳුමේ උෂ්ණත්වයටපත් වෙන්නේ නැහැ. කාමරයේ උෂ්ණත්වය ඇඳුමක උෂ්ණත්වයට සමාන වෙන්නේ නැහැ. ඇඳුමේ උෂ්ණත්වය කාමරයේ උෂ්ණත්වයටපත් වෙන්න ඕනේ. එහෙනම් x ට අරන් ගියොත් මේ 35 කියන උෂ්ණත්වය ඇඳුමට තියෙන ඕක වෙන්න ඕනේ නේද 40 දක්වා වැඩි වෙන්න ඕනේ නේද? හැබැයි වාෂ්පීභවනයේදී උෂ්ණත්වය වැඩි වෙන එකද වෙන්නේ අඩු වෙන එකද? වාෂ්පීභවනයේදී උෂ්ණත්වය අඩු වෙන එක වෙන්නේ. එහෙනම් මෙතන වාෂ්පීභවනය සිද්ධ වෙන්නේ නැහැනේ. ඇයි? උෂ්ණත්වය වැඩි වෙන්න නම් ඕනේ වාෂ්පීභවනය වෙලා හරියන්නේ නැහැ. එහෙනම් මෙතන වාෂ්පීභවනයක් සිද්ධ වෙන්නේ නැහැ. දාඩිය වාෂ්ප වෙන්නේ නැහැ. වාෂ්පීභවනය නොවේ. වාෂ්පීභවනය වෙන්නේ නැහැ. දැන් මෙතනට අරන් ගියොත් 35 උෂ්ණත්වය කාමර උෂ්ණත්වය වෙන 35ටම පත් වෙන්න ඕනේ. ආයෙනම් ඒකේ මුකුත් වෙන්නේ නැහැනේ. කිසිම වෙනසක් වෙන්නේ නැහැ.
හරිද? එතන වාෂ්පීභවනයක් වෙන්නේ නැහැ. කොහොමත් ඉතින් වෙනසක් සිද්ධ වෙන්නම බෑ. ඉන්නෙම කාමර උෂ්ණත්වෙම තමයි. එහෙනම් එතනත් වාෂ්පීභවනය නොවේ. හැබැයි මෙතනට අරන් ගියොත් අර 35 උෂ්ණත්වය 20 දක්වා අඩු වෙන්න ඕනේ නේද? කාමර උෂ්ණත්වය දක්වා. අපි කාමරයේ උෂ්ණත්වය ලොකුයි නම් ඒකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. කාමරේදී යම් චුට්ටක් උෂ්ණත්වය වැඩි වෙයි. හැබැයි ඉතින් ඒක සැලකිය යුතු වගේක් නෙමෙයි. හරිද? එතකොට මෙතන අර 35 කියන ඇඳුමේ උෂ්ණත්වය 20 දක්වා අඩු වෙන්න ඕනේ. උෂ්ණත්වය අඩු වෙන්න නම් අන්න එතෙන්දී වාෂ්පීභවනය සිද්ධ වෙන්න පුළුවන්. වාෂ්පීභවනය සිද්ධ වෙන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න අවකාශයක් සංතෘප්ත වුණාට වාෂ්පීභවනය වෙන්නේ නැහැ කියන්නම බෑ. අවකාශය සංතෘප්ත වුණාට වාෂ්පීභවනයක් වෙන්න පුළුවන් තුෂාරාංකයට වඩා. තුෂාරාංකයට වඩා ජලයේ උෂ්ණත්වය වැඩි වුණොත්. හරිද? එහෙනම් ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. සාමාන්‍යයෙන් අසන්තෘප්ත අවකාශයක වාෂ්පීභවනයක් වෙනවා. හැබැයි ඇත්තටම වාෂ්පීභවනය සිද්ධ වෙන්න නම් ජලයේ උෂ්ණත්වය තුෂාරාංකයට වඩා වැඩි වෙන්නයි ඕනේ. ඕගොල්ලෝ ඔය කතා කරන හැමතැනම වාෂ්පීභවනය සිද්ධ වෙලා තියෙනවා නම් ඒ වාෂ්පීභවනය සිද්ධ වෙච්ච හැමතැනම වෙලා තියෙන්නේ ජලයේ උෂ්ණත්වය තුෂාරාංකයට වඩා වැඩි වෙන්න ඕනේ. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. එහෙනම් මතක තියාගන්න වාෂ්පීභවනය වෙන්න නම් වාෂ්පීභවනය වීමට ජලයේ උෂ්ණත්වය වැඩි වෙන්න ඕනි තුෂාරාංකයට වඩා. වාෂ්පීභවනය වෙන්න නම් ජලයේ උෂ්ණත්වය වැඩි වෙන්න ඕනි තුෂාරාංකයට වඩා. ඒකට දැන් චුට්ටක් මතක් කරොත් අර ජල භාජනයක් රත් කරනවා කියලා හිතන්න. වහපු ජල භාජනයක් සංතෘප්තයිනේ. හිතන්න සෙල්සියස් 30 ඉන්නවා ජල භාජනයක් සංතෘප්තයි. වාෂ්ප වෙන්නේ නැහැනේ සංතෘප්තයි. එතකොට ගතික සමතුලිතතාවයට ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් තුෂාරාංකෙත් සෙල්සියස් 30යිනේ. තියෙන උෂ්ණත්වය තුෂාරාංකයට සමානයිනේ සංතෘප්තන. තියෙන උෂ්ණත්වය තුෂාරාංකයට සමානයි. හැබැයි එයා වාෂ්ප කරන්න පුළුවන් මම රත් කරොත් මොකද කරන්නේ? දැන් තියෙන උෂ්ණත්වය 30යි. තුෂාරාංකය 30යි. මම දැන් රත් කරලා ජලයේ උෂ්ණත්වය 31ට වැඩි කරනවා. අන්න එතකොට මොකද වෙන්නේ? දැන් හිතන්න මෙහෙම අර ජල භාජනයක් රත් කරද්දි දැන් මේක මේ ගානට අදාළ නැහැ. හරිද? ඍජුව අදාළ නැහැ. හැබැයි පොඩි අදාළත්වයක් තියෙනවා. අවකාශයක ජලය තියෙනවා. මෙයා සංතෘප්තයි. ගතික සමතුලිතතාවය ඉන්නේ. හරිද? මෙයා ඉන්නේ සෙල්සියස් 30. ඒතකොට සෙල්සියස් 30 තමයි මෙයාගේ තුෂාරාංක වෙන්නේ. සංතෘප්ත නිසා. සෙල්සියස් 30 තමයි තුෂාරාංක වෙන්නේ. හරිද? වාෂ්පීභවනය සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි මම මෙයාව රත් කරනවා. රත් කරනවා. රත් කරද්දි මොකද වෙන්නේ? මේ සෙල්සියස් 30 රත් කරන්න පටන් ගත්ත ගමන් කියලා හිතන්න. රත් කරද්දි අපි දන්නවා වාෂ්පීභවනයක් සිද්ධ වෙනවා. වාෂ්පීභවනයක් සිද්ධ වෙනවා. ඇයි එහෙම වෙන්නේ? තුෂාරාංකය 30 වුණාට මම මෙයාව රත් කරන නිසා මෙයාගේ උෂ්ණත්වය 31 කරනවා. චුට්ටක් වැඩි කරනවා. රත් කරන නිසා උෂ්ණත්වය වැඩි කරනවා. එහෙනම් ජලයේ උෂ්ණත්වය 31යි තුෂාරාංකය 30යි අන්න වාෂ්පීභවනය වෙනවා. එහෙනම් වාෂ්පීභවනය සිද්ධ වෙන්න නම් ජලයේ උෂ්ණත්වය තුෂාරාංකයට වඩා වැඩි වෙන්නත් ඕනේ. ජලයේ උෂ්ණත්වය තුෂාරාංකයට වඩා වැඩි වෙන්නත් ඕනේ. එතකොට මෙතන x වල වාෂ්පීභවනයක් වෙන්නේ නැහැ. y වල වාෂ්පීභවනයක් වෙන්නේ නැහැ. z වල විතරයි වාෂ්පීභවනය වෙන්නේ ජලයේ උෂ්ණත්වය තුෂාරාංකයට වඩා වැඩි. පළවෙනි උත්තරය ගත්තොත් ඒක කියන්නේ x කාමරයට ඇතුළු වුවහොත් දාඩේ යම් ප්‍රමාණයක් වාෂ්ප වීමට පටන් ගන්නවා නෑ. ඒ වැරදිනේ. ඒ වැරදි. b කියන්නේ z කාමරයට ඇතුළු වුණොත් දාඩිය වාෂ්ප නොවේ. b හරි. වාෂ්ප වෙන්නේ නැහැ. c කියන්නේ මෙම පුද්ගලයා z කාමරයට b කියන්නේ y කාමරයට ඇතුළු වුණොත් දෙවෙනි කාමරයට ගියොත් වාෂ්ප වෙන්නේ නැහැ. ඒක හරි. y ගෙදි වාෂ්ප වෙන්නේ නැහැ. c කියන්නේ මෙම පුද්ගලයා z කාමරයට ඇතුළු වුණොත් දාඩේ යම් ප්‍රමාණයක් වාෂ්ප වීමට පටන් ගන්නවා. c හරි. උත්තරේ ගන්න වෙන්නේ b හා c.
ඒ කියන්නේ 4 වෙනි උත්තරේ. 37ට 4 වෙනි උත්තරේ. එහෙනම් එතන මතක තියාගන්න තියෙන්නේ පොඩි දෙයයි. එතන මතක තියාගන්න තියෙන්නේ තුෂාරංකයට වඩා ජලයේ උෂ්ණත්වය වැඩි නම් වාෂ්පීභවනය සිද්ධ වෙන්න පුළුවන්. තුෂාරංකයට වඩා ජලයේ උෂ්ණත්වය වැඩි නම් වාෂ්පීභවනය සිද්ධ වෙන්න පුළුවන්. තුෂාරංකයට වඩා ජලයේ උෂ්ණත්වය වැඩි නම් වාෂ්පීභවනය වෙනවා. ජලයේ උෂ්ණත්වය තුෂාරංකයට වඩා අඩුයි නම් වාෂ්පීභවනය සිද්ධ වෙන්නේ නැහැ. මෙන්න මේක මතක තියාගන්න. ඒතොර ලේසි. 38ට ගියොත් අටට ගියොත් අපිට කියනවා සිරස් ඒකාකාර දණ්ඩක එක් කෙළවරක් ඒ රූපයේ පෙන්වා ඇති පරිදි වාතයේදී සිරස් පෘෂ්ඨයකට දෘඩ ලෙස සවි කරලා තියෙනවා. උස එල්ලු. ඉන්පසු P රූපයේ පෙන්වා ඇති පරිදි දණ්ඩේ අනෙක් කෙළවර වහලේ එල්ලා ඇති රික්ත කුටීරයක් තුල තියලා තියෙනවා. කුටීරය දණ්ඩ සමග ස්පර්ශ වන ලක්ෂයකදී කුටීරයේ දණ්ඩ සමග ස්පර්ශන ලක්ෂවලදී කුටීරය මගින් කිසිම බලයක් ඇති නොකරන බව උපකල්පනය කරන්නලු. ඒ කියන්නේ අර කුටීරයෙන් මුකුත් බලයක් ඇති කරන්නේ නැහැ. කුටීරයත් අපි මෙහෙම එල්ලලා තියෙනවා. මෙහෙම කුටීරයක් තියෙනවා. ඒකත් දණ්ඩ මත තියලා තියෙනව නෙමෙයි. අර උඩට එල්ලලා තියෙන්නේ. එතකොට කුටීරය මගින් කිසිම බලපෑමක් සිද්ධ කරන්නේ නැහැ. හැබැයි මේක රික්තයක්. මේක රික්තයක්. ඒක රික්තයක්. වායුගෝල පීඩනය P නෝට්. අපෙන් අහනවා මේ වෙලාවේ අර මේ රික්තය ඇතුලේ තියෙද්දි දණ්ඩ දිග L නම් L බෙදීම L නෝට් අනුපාතය. දැන් මෙහෙමනේ. මේක ඇතුලේ පීඩනයක් නැහැ. පීඩනය බිඳුවයි. රික්තයක් නිසා. එහෙනම් මේ ඉහළ පෘෂ්ඨ මත කිසිම බලයක් ඇති වෙන්නේ නැහැ. හැබැයි අර පළවෙනි රූපෙදී ඒ රූපෙදී මේ ඉහළ පෘෂ්ඨයේ ඉන්නේ වායුගෝල පීඩනයක. එහෙනම් P සමානයි P නෝට්. වායුගෝල පීඩනයක් තියෙනවා. අන්න ඒක නිසා මෙතනදි බලයක් ඇති කරනවා. මම ඒක F කියලා අරගන්න. ඔය F බලය අපිට ලියා ගන්න පුළුවන් පීඩනයේ වතාවක් වර්ගඵලය කියලා. හරිද? බලයක් ඇති කරනවා. ඒක නිසා ඇත්තටම අර පළවෙනි රූපේ සංකෝචනය වෙලා තියෙනවා. පළවෙනි රූපේ සංකෝචනය වෙලා තියෙනවා. ඒ සංකෝචනය වෙච්ච ප්‍රමාණය අපිට අරගන්න පුළුවන් මෙන්න මෙච්චරක් කියලා. ඒ සංකෝචනය වෙච්ච ප්‍රමාණය E කියලා ගත්තොත් ඒ සංකෝචනය මට ලියාගත්ත හැකි L නෝඩ් ඍණ L කියලා. එතකොට දැන් මෙතන ගානේදී මෙහෙම දෙයක් තියෙන්නේ. මේ ගානට අපි දාන්න වෙන්නේ හොක්ස් නියමය කියලා පැහැදිලි. හරිද? හොක්ස් නියමය පැහැදිලි. හැබැයි ගැටලුවකට තියෙන්නේ මෙතන මුල් දිග කියන්නේ මොකක්ද කියන එක. මුල් දිග කියන්නේ. දැන් මේ ක්‍රියාවලියට අදාළව පළවෙනි වැඩේ මෙතන වෙලා තියෙන්නේ. මේක තමයි මෙතනට ගිහින් තියෙන්නේ. ඒතකොට ක්‍රියාවලියට අදාළ මුල් දිග නිකන් මේක වගේ තමයි. හරිද? හැබැයි ඇත්තටම මුල් දිග කියලා කියන්නේ අතිරේක බලයක් නොලැබිච්ච අවස්ථාවේ දිග. හරිද? මතක තියාගන්න මුල් දිග කියලා කියන්නේ බලයක් ප්‍රත්‍යාස්ත බලයක් නැති අවස්ථාවේ දිග. අතිරේක ප්‍රත්‍යාස්ත බලයක් නැති අවස්ථාවේ දිග. නැ මුල් දිග කියලා කියන්නේ අතිරේක ප්‍රත්‍යාස්ත බලයක් නැති අවස්ථාවේ දිග. එතකොට අතිරේක ප්‍රත්‍යාස්ත බලයක් නැත්තේ ඒගෙද බීගෙද? මෙතන බලයක් තියෙනවා ඒගේ. අතිරේක ප්‍රත්‍යාස්ත බලයක් නැත්තේ බීගේ. එහෙනම් මුල් දිග වෙන්න ඕනේ බීට අදාළ දිග L නෝට්.
ඕක තමයි මුල් දිග බිඳුව. හරිද? එහෙනම් අපිට හුක්ස් නියමේ දාන්න තියෙන්නේ අපි දන්නවා හුක්ස් නියමේ f බෙදීම a සමානයි y වතාවක් e බෙදීම l. අපෙන් අහන්නේ l බෙදීම l නෝට් අනුපාතේ. අපිට දාන්න පුළුවන් f ට දාන්න පුළුවන් p නෝට් a බෙදීම a සමානයි y වතාවක් විතතිර දාන්න වෙන්නේ l නෝට් ඍණ l බෙදීම මුල් දිගට දාන්න වෙන්නේ l නෝට්. හරිද? ඒට a කැපෙනවා. ඒට a කැපෙනවා. y ව මෙහෙට දාපුවාම මට මේ පැත්තේ එනවා p නෝට් බෙදීම y කියලා. ඕක සමානයි මෙතන L නෝට් ගෙන් බෙදුවාම L නෝට් බෙදීම L නෝට් එකයි ඍණ මෙතන L බෙදීම L නෝට් එනවා. එතකොට දෙපැත්ත මාරු කළාම අපිට L බෙදීම L නෝට් අරගන්න පුළුවන් එක ඍණ P නෝට් බෙදීම y කියලා. එක ඍණ P නෝට් බෙදීම y. උත්තරේ 38ට ගන්න වෙන්නේ පළවෙනි උත්තරේ. පළවෙනි උත්තරේ. එතකොට ඒක එච්චර ලොකු අමාරුවක් නෑ. එතන මුල් දිග හඳුනාගත්තා නම් හරි. මතක තියාගන්න මුල් දිග කියලා කියන්නේ ප්‍රත්‍යස්ත බල අඩුවෙන් තියෙන අවස්ථාව. මුල් දිග කියලා කියන්නේ ප්‍රත්‍යස්ත බල අඩුවෙන් තියෙන අවස්ථාව. ඒතර ප්‍රත්‍යස්ත බල නැති අවස්ථාව තමයි අරගන්න ඕනි මුල් දිග විදියට මෙතනදී. හරි. 39ට ගියොත් ඊළඟට බලන්න 39 වෙනි ගාන. මේකේ කියනවා ABC යන රූප වලින් පෙන්වා ඇත්තේ වෙනස් අවස්ථා තුනකදී F1 F2 සහ F3 වෙනස් සංඛ්‍යාත නිපදවමින් චලනය වන S ධ්වනි ප්‍රභව ටිකක්ලු. දැන් මෙතන ධ්වනි ප්‍රභව ටිකක් තියෙනවා F1 F2 F3 කියලා වෙනස් සංඛ්‍යාත නිපදවන. O යනු ධ්වනි සංඛ්‍යාත අනාවරකයක් රැගත් නිරීක්ෂකයෙක් කියලා කියනවා. එක් එක් අවස්ථාවලදී ප්‍රභවය සහ නිරීක්ෂකයා චලනය වන වේගය සහ දිශාව රූප සටහන් වලින් පෙන්වලා තියෙනවා. අවස්ථා තුනේදීම අනාවරකය සංඛ්‍යාතය සඳහා එකම අගය අනාවරණය කරාලු. ඒ කියන්නේ මේ හැමතැනදීම දෘශ්‍ය සංඛ්‍යාතය සමාන වෙලා තියෙනවා. දෘශ්‍ය සංඛ්‍යාතය සමාන වෙලා තියෙනවා. හරිද? දෘශ්‍ය සංඛ්‍යාතය සමාන වෙලා තියෙනවා. මේ බලන්න. පළවෙනි එකේ ගත්තොත් දෘශ්‍ය සංඛ්‍යාත ගන්න වෙන්නේ f' සමානයි සත්‍ය සංඛ්‍යාත f1 වතාවක් අපි වාතය ධන වේගය u කියලා හිතමු. u බෙදීම u ප්‍රභවයේ නිරීක්ෂකයාගේ වේගයට දාන්න වෙන්නේ v''යි ප්‍රභවයේ වේගයට දාන්න වෙන්නේ v''යි. මෙතන නිරීක්ෂකයා ඉවතට යන්නේ නම් සංඛ්‍යාත අඩු වෙන්න ඕනේ ඍණ ලකුණ. ප්‍රභවයත් ඉවතට යන්නේ සංඛ්‍යාත අඩු වෙන්න ඕනේ යටට ධන ලකුණ. ඔය විදිහට එන්නේ. දෙවෙනි එක ගත්තොත් f' සමානයි f2 වතාවක් වාතයේ ධන වේගය මම u කියලා අරගන්නම්. එහෙනම් u බෙදීම u ප්‍රභවයේ වේගෙත් v මේකත් v ප්‍රභවයේ යන්නේ නිරීක්ෂකයාගේ වේගෙත් v''යි ප්‍රභවයේ වේගෙත් v''යි. නිරීක්ෂකයා යන්නේ ප්‍රභවයේ දෙසට. එහෙනම් සංඛ්‍යාත වැඩි වෙන්න උඩට ධන ලකුණ. ප්‍රභවයේ යන්නේ ඉවතට. එහෙනම් සංඛ්‍යාත අඩු වෙන්න යටට ධන ලකුණ. හරිද? ඊට පස්සේ මෙතනදී අපිට පේනවා u ධන v කැපිලා ගිහිල්ලා f' සමානයි f2 කියලා එන්නේ. ඊළඟට මෙතන දෘශ්‍ය සංඛ්‍යාත f' සමානයි සත්‍ය සංඛ්‍යාත f3 වතාවක්
u බෙදීම u v බෙදීම v v ඔයටත් v vs ටත් v නිරීක්ෂකයා දෙසට යන නිසා සංඛ්‍යාත වැඩි වෙන්න ඕනේ ධන ලකුණ ප්‍රභවයත් නිරීක්ෂකයාගේ දෙසට යන නිසා සංඛ්‍යාත වැඩි වෙන්න ඕනේ යටට ඍණ ලකුණ. ඔහොම අරගන්න පුළුවන්. හරිද? දැන් ඔය නැතත් අපිට ආරෝහණ සැකස්මක් අහන නිසා මෙහෙම උත්තරේ ගන්න පුළුවන් ඉතින්. මේ බලන්න. දැන් මෙතන ප්‍රභවයයි නිරීක්ෂකයයි දෙන්න ඉවතරනේ යන්නේ. එහෙනම් අනිවාර්යෙන් සත්‍ය සංඛ්‍යාතයට වඩා දෘශ්‍ය සංඛ්‍යාතය අඩු වෙන්නයි ඕනේ. ඉවතර යන නිසා. මෙතන සාපේක්ෂ චලිතයක් නෑ. දෙන්නගෙම වේග සමානයි එකම පැත්තට යන්නේ. දෙන්නගෙම වේග සමානයි එකම පැත්තට යන්නේ. දෙන්නගෙම වේග සමානයි එකම පැත්තට යන්නේ. එතකොට සාපේක්ෂ චලිතයක් නැහැ. සාපේක්ෂ චලිතයක් නැහැ කියන්නේ සත්‍ය සංඛ්‍යාතයට දෘශ්‍ය සංඛ්‍යාතය සමානයි. ඒක අර ගාන හැදුවත් අපිට එනවා. හරිද? ඊළඟට මෙතන දෙන්න එකිනෙකා දෙසට යන්නේ. දැන් පළවෙනි එකේ දෙන්න යන්නේ ඉවතට. මෙතන තුන්වෙනි එකේ යන්නේ දෙසට. එහෙනම් එකිනෙකා දෙසට එනවා නම් සත්‍ය සංඛ්‍යාතයට වඩා සත්‍ය සංඛ්‍යාත F3 නේ. F3ට වඩා වැඩි දෘශ්‍ය සංඛ්‍යාතය. හරිද? දෘශ්‍ය සංඛ්‍යාතය වැඩි. එහෙනම් අපිට මෙතනින් උත්තරේ අරගන්න පුළුවන් ආරෝහණ පිළිවෙල අඩුම සංඛ්‍යාතය තියෙන F3ට ඊට පස්සේ F2 වැඩිම සංඛ්‍යාතය තියෙන්නේ එහෙනම් F1ට. දැන් මෙතන දෘශ්‍ය සංඛ්‍යාත ගැන නෙමෙයි අහන්නේ. පටලව ගන්න එපා. මෙතන සත්‍ය සංඛ්‍යාත අනුපිළිවෙල අහන්නේ දෘශ්‍ය සංඛ්‍යාත සමානයි කියලා දීලා තියෙනවා. දෘශ්‍ය සංඛ්‍යාත සමානයි සත්‍ය සංඛ්‍යාත අනුපිළිවෙල අහන්නේ. එහෙනම් 39 ට ගන්න වෙන්නේ උත්තරේ දෙවෙනි උත්තරේ. මෙතන අපිට දීලා තියෙන්නේ දෘශ්‍ය සංඛ්‍යාත සමානයි කියලා සත්‍ය සංඛ්‍යාත ටික අහන්නේ. නැතුව ප්‍රභවයේ සංඛ්‍යාත සමානයි කියලා හිතලා එහෙම ගන්න බෑ. ප්‍රභවයේ සංඛ්‍යාතය වෙනස්. ප්‍රභවයේ සංඛ්‍යාත වෙනස්. දෘශ්‍ය සංඛ්‍යාතයි සමානයි කියලා දෙන්නේ. හරිද? මේක ප්‍රභවයේ සංඛ්‍යාත සමානයි කියලා නෙමෙයි දෘශ්‍ය සංඛ්‍යාත සමානයි කියලා දෙන්නේ. ඊට පස්සේ 40 වෙනි ගානට ගියොත් අපිට කියනවා t සමානයි බිඳුවේදී පරිපථයේ ත්‍රිකයේ වැසූ විට ජව සැපයීමේ වෝල්ටීයතාවය කාලය සමග kt වර්ගයේ සමීකරණයෙන් පෙන්නනවලු කේවලගේ දෙකයිලු. අයනම් කේවලගේ දෙකයි නම් මේ v සමාන වෙනවා කාලයත් එක්ක 2 t වර්ගයනේ. 2 t වර්ගය. හරිද? 4 ඕම් ප්‍රතිරෝධකයේ ක්ෂමතා හානිය අහනවා. ප්‍රතිරෝධයක ක්ෂමතා හානිය p සමානයි v වර්ග බෙදීම r. v වර්ග බෙදීම r. එහෙනම් මට ක්ෂමතා හානිය p අරගන්න පුළුවන් v ට දාන්න වෙන්නේ 2t ගේ වර්ගය ඕකෙත් වර්ගය. බෙදීම r ට දාන්න වෙන්නේ ප්‍රතිරෝධය 4. හරිද? එතකොට v ට දාන්න පුළුවන් 2t වර්ගය. එතකොට v වර්ගයට වෙන්නේ ඒකේ සම්පූර්ණ වර්ගය. එහෙනම් මෙතන 2 වර්ගය 4යි 4ට 4 කැපිලා ගිහිල්ලා p සමානයි කියලානෝ t ගේ 4 වෙනි බලය. t ගේ 4 වෙනි බලය. හරිද? එහෙනම් අපි මෙතන ප්‍රස්ථාරය අඳින්න ගත්තොත් කාලයත් එක්ක ක්ෂමතා උත්සර්ජනයේ ප්‍රස්ථාරයට එන්න ඕනි වර්ග ප්‍රස්ථාරයක් නිකන් පළවෙනි හැඩය සහ තුන්වෙනි හැඩය වගේ ප්‍රස්ථාරයක් එන්න ඕනි. හරිද? දැන් මේකේ හැඩය අපිට හරියටම තර්ක කරන්න මේකේ අගයන් කීපයකට යන්න සිද්ධ වෙනවා. හිතන්න t සමානයි බිඳුව අවස්ථාව t සමානයි 1 අවස්ථාව t සමානයි 2 අවස්ථාව බිඳුව 1 2 මදි වුණොත් අපි තුන්වෙනි අවස්ථාවටත් යන්න සිද්ධ වෙනවා.
දැන් t සමානයි බිඳුවේදී t සමානයි බිඳුවේදී p වලගේ බිඳුව වෙන්න එපා. බිඳුවේ හතරවෙනි බලය බිඳුවයි. එහෙනම් පළවෙනි පොයින්ට් එකෙන් එන්න ඕනේ බිඳුව බිඳුවේ. පළවෙනි පොයින්ට් එකෙන් එන්න ඕනේ බිඳුව බිඳුවේ. t සමානයි 1 දී p වලගේ 1 වෙන්න එපා. p වලගේ 1 වෙන්න එපා. හරිද? t සමානයි 1 දී. හරිද? p සමානයි 2 දී t සමානයි 2 දී දෙකේ හතරවෙනි බලය කියන්නේ p වලගේ 16 වෙන්න ඕනනේ. නම් පළවෙනි එක 1 දී 1යි බිඳුවේදී බිඳුවයි 1 දී 1යි 2 දී 16යි. 2 දී 16යි. එහෙනම් ප්‍රස්ථාරයේ හැඩය ගන්න වෙන්නේ මුල ටික යටින් ගිහිල්ලා ඊට පස්සේ ශීඝ්‍ර වැඩිවීම තියෙන්න ඕන. හරිද? ඔය හැඩය පළවෙනි හැඩය වගේ. ඔය හැඩය පළවෙනි හැඩය වගේ. හරිද? ඒ හැඩය පළවෙනි හැඩය වගේ. ඊට පස්සේ ඔහම බලන්න 41 වෙනි ගාන 41 අපිට පොඩි පරිපථයක් දීලා තියෙනවා. මේක V1 මෙතන V2. හරිද? මෙයාගේ ප්‍රතිරෝධය R මෙතනත් R. මෙතන වෝල්ටේජතාව VA විචලනය වෙන්නේ කොහොමද කියලා අහනවා V1 එක්ක. හරිද? VA ගේ විචලනය අහන්න. හරි සරලයි මේ බලන්න. මම මෙතන ගලන ධාරාව වාමාවර්තව කියලා හිතන්නම්. මෙහෙම I ධාරාවක් යනවා. එතකොට මෙතන වෝල්ටේජතාව වෝල්ට් බිඳුවයි. මේ කෝෂය නිසා මෙන්න මෙතන වෝල්ටේජතාව V1 වෙනවා. මොකද බිඳුවට වඩා V1 ප්‍රමාණයක් වැඩි වෙන්න ඕන නිසා. ඊට පස්සේ මෙතන IR ගුණිතයක් වැඩි වෙලා මෙන්න මෙතන VA වෝල්ටේජතාව වෙන්නේ මෙයාගේ IR ගුණිතයක් වැඩි වෙලා V1 ධන IR කියලා. එහෙනම් ඇත්තටම VA සමානයි V1 ධන IR ට ඔය I ව හොයාගත්තා නම් හරි. I ව හොයාගත්තා නම් හරි. I ව හොයාගන්න මෙන්න මෙයාට දාන්න වාමාවර්තව කර්චොෆ්. කර්චොෆ් දානකොට අපිට අරගන්න පුළුවන් සිග්මා E සමානයි සිග්මා IR. එතකොට සිග්මා E ට දාන්න වෙනවා V2 ඍණ V1 සමානයි I වතාවක් R ධන R කියලා. R ප්‍රතිරෝධ දෙකෙම එකම පැත්තට යන නිසා. එහෙනම් මට මෙතන I ව අරගන්න පුළුවන් V2 ඍණ V1 බෙදීම 2R කියලා. V2 ඍණ V1 බෙදීම 2R කියලා. මම ඕක මෙතනට ආදේශ කරනවා. එතකොට මට එනවා VA සමානයි V1 ධන I වෙනුවට දාන්න පුළුවන් V2 ඍණ V1 බෙදීම 2R වතාවක් R. එතකොට මෙතනින් එනවා VA සමානයි V1 ධන V2 ඍණ V1 බෙදීම 2.
පොදු හරය දෙක අරන් සුළු කරද්දී VA සමානයි කියලා එනවා. 2යි V1 කින් V1 අඩු වෙලා මෙතන V1 එකක් ඉතුරු වෙනවා ධන V2 බෙදීම 2යි කියලා. මම V1 ව x අක්ෂයට එන විදිහට මේක පොඩ්ඩක් වෙනස් කරොත් මට මේක ලියා ගන්න පුළුවන් VA සමානයි භාගයයි V1 ධන V2 බෙදීම 2යි. දැන් ඕකට දාලා ප්‍රස්ථාරය අඳින්න තියෙනවා. අන්තක්ඛණ්ඩය වෙන්නේ මේක x අක්ෂය මේක y අක්ෂය V2 බෙදීම 2 තමයි අන්තක්ඛණ්ඩ වෙන්නේ. එහෙනම් ප්‍රස්ථාරය අඳිනකොට y සමානයි mx ධන c ආකාරයේ ප්‍රස්ථාරයක් එන්න ඕනි. y සමානයි mx ධන c ආකාරයේ ප්‍රස්ථාරයක් වෙන්න ඕනි. එහෙනම් උත්තරේ එක්ක 1 එක්ක 2. හරිද? 1 හරි 2 හරි තමයි උත්තරේ. හරිද? මම V1 එක්ක VA ගේ විචලනය අඳින්න යන්නේ. මෙන්න මෙතන V2 වගේ දීලා තියෙනවා. අන්තක්ඛණ්ඩ වෙන්න ඕනි V2 ගෙන් භාගය. හරිද? අන්තක්ඛණ්ඩ වෙන්න ඕනි V2 ගෙන් භාගය. දැන් 1යි 2යි දෙකේම අන්තක්ඛණ්ඩ V2 ගෙන් භාගය වෙලා තියෙන්නේ. එතකොට ප්‍රස්ථාර තෝරන්න වෙන්නේ අනුක්‍රමණයෙන්. මතක තියාගන්න අනුක්‍රමණය එක වෙන්නේ අංශක 45න් යන රේඛාව. මේ අංශක 45න් රේඛාවක් ගියොත් අනුක්‍රමණය කියන්නේ tan θ නේ. ඒතර අංශක 45න් θ අංශක 45න් ගියොත් අන්න එයාගේ අනුක්‍රමණය සමානයි 1 වෙනවා. මතක තියාගන්න අනුක්‍රමණය කියලා කියන්නේ tan θ. හරිද? එතකොට අංශක 45න් යන රේඛාවේ අනුක්‍රමණය 1 වෙනවා. හැබැයි අපිට එන ප්‍රස්ථාරයේ අනුක්‍රමණය කීයද? අපිට එන්න ඕනේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය භාගයයි. එහෙනම් අපිට එන්න ඕනේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය භාගයයි. අපිට ලැබෙන ප්‍රස්ථාරයේ අනුක්‍රමණය භාගයයි නම් අපිට මෙතන එන්න ඕනේ ප්‍රස්ථාරයේ අර අංශක 45ට වඩා අඩු කෝණයකින් යන ප්‍රස්ථාරයක්. එහෙනම් මේ θ වලගය කුඩා වෙන්න ඕනේ අංශක 45ට වඩා. එහෙනම් උත්තරය ගන්න වෙන්නේ අන්තක්ඛණ්ඩයේ V බෙදීම V2 බෙදීම 2ක් වෙන්න ඕනේ. අන්තක්ඛණ්ඩය V2 බෙදීම 2ක් වෙන්න ඕනේ. අනුක්‍රමණය අංශක 45ට වඩා අඩු වෙන්න ඕනේ. බැවුම අංශක 45ට වඩා අඩු වෙන්න ඕනේ. ඒ අනුව උත්තරය ගන්න වෙන්නේ දෙවෙනි උත්තරේ. එහෙනම් උතන දෙවෙනි උත්තරේ තෝරන්න වෙන්නේ කෙලින්ම බැවුම ගැන හිතලා. 1යි 2යි අතරින් දෙවෙනි උත්තරේ තෝරන්න වෙන්නේ බැවුම ගැන හිතලා. හරිද? 1යි 2යි අතරින් බැවුම ගැන හිතලා තමයි දෙවෙනි උත්තරේ තෝරන්න වෙන්නේ. එහෙනම් 41 උත්තරේ 2. හරි. අපි එහෙනම් අදට මෙතන නවත්තමු. ප්‍රශ්න මොනවාරි අහන්න තියෙන කට්ටිය ඊළඟ සෙෂන් එකට ආපහු ජොයින් වෙන්න. ප්‍රශ්න අහන්න තියෙන කට්ටිය ඊළඟ සෙෂන් එකට ජොයින් වෙන්න.